ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම මේ අලුත් වීඩියෝ එකට. ඉතින් මම අද වීඩියෝ එකෙන් අරන් ආවේ කොහොමද RIR කුකුල් පාලනයෙන් වැඩි වාසි සහ ලාභ ලබා ගන්න කියලා. ඉතින් මේ කුකුල් පාලනය ඔයගොල්ලන්ට ගොඩක් වාසි ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් RIR කුකුල් පාලනයෙන් සහ ගම් කුකුල් පාලනයෙන් ලබාගත්තු බිත්තර දෙකක ඡායාරූපයක්. ඉතින් මේ ඡායාරූපේ දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ නිකන් සාමාන්‍ය ගම් කිකිලියකගේ බිත්තර. ඉතින් මේ වම් අත පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ RIR කුකුල් පාලනයෙන් ලබාගත් කිකිලියකගේ බිත්තර. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් RIR කුකුල් පාලනයෙන් ලබාගත් ගම් කිකිලියකගේ බිත්තරයක් ගම් කිකිලියකට බිත්තරයකට වඩා විශාලයි. ඉතින් ඒකෙන් ඔයගොල්ලන්ට බිත්තරය වැඩි මිලකට විකිණීමේදී වැඩි ලාභයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය ගම් කිකිලියක් බිත්තර දාන්නේ දවසක් කර දවසක්. ඒ වුණත් RIR කුකුල් පාලනයේදී කිකිලියෙක් දිනකට එකවරක් සෑම දිනකම එක බිත්තරය ගානේ දානවා. ඉතින් ඒකත් ඕගොල්ලොන්ට වාසියක් වෙනවා. ඒ වගේම තවත් කාරණයක් තමයි RIR පාලනයේ කුකුල්ලුන් සහ කිකිලියන් ප්‍රමාණයෙන් විශාලයි. සාමාන්‍ය ගම් කුකුලෙකුට හා කිකිලියෙකුට එක බැලුවොත් අපිට බලන්න පුළුවන් RIR කුකුල් පාලනයේදී කුකුලෙක් සහ කිකිලියක් ටිකක් විශාලයි. ඒ කියන්නේ සාමාන්‍ය කුකුලෙක් සහ කිකිලියට වඩා RIR පාලනයේදී කුකුලෙක් සහ කිකිලියක් විශාල වෙනවා. ඉතින් එතනදී ඕගොල්ලොන්ට වාසියක් තමයි කුකුලෙක් හෝ කිකිලියක් ඕගොල්ලෝ විකුණනවා නම් ඉතා වැඩි මිලකට ඕගොල්ලොන්ට අලෙවි කරලා වැඩි ලාභයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් තවත් දැනගත යුතු කාරණයක් තමයි ඕගොල්ලෝ RIR කුකුල් පාලනයේ බිත්තර වලින් බිත්තර ඒ කියන්නේ බිත්තර විකුණන්නේ නැතිව ඔයගොල්ලෝ ඒ බිත්තර වලින් පැටව් ලබා ගන්න හදනවා නම් ඒ පැටවුන්ට කුඩා කාලයේ සිටම වැඩි පෝෂණයක් තියෙනවා. ඇයි RIR බිත්තර ලබා ගැනීමේදී ඒ කුකුලා සහ කිකිලියේ පෝෂණ මට්ටම වැඩි නිසා ඒ බිත්තර වලටත් ඒ පෝෂණය ලැබෙන නිසා ඒ බිත්තරෙන් එන කුකුල් පැටියාට වැඩි පෝෂණයක් තියෙනවා. ඉතින් එතනත් ඕගොල්ලොන්ට වාසියක් වෙනවා. ඉතින් ඕගොල්ලොත් සාමාන්‍ය කුකුල් පාලනයේ යෙදෙනවා නම් RIR කුකුල් පාලනයේ යෙදෙන්න කියලා මම කියනවා. මොකද ඕගොල්ලොන්ට පේනවා ඇති මේ කුකුල් පාලනයෙන් ලොකු වාසි රසක් ලබා ගන්න පුළුවන්. සහ ලාභත් ගොඩක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් RIR ක්‍රමය ආරම්භ කරනවා නම් යටින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ඉතින් මේ channel එකට තාම අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා share පාරක් දාලා සෙට් වෙන්න.